Hello guys, ඉතින් ඔයගලන්ට අද අරගෙන ආවේ කොහොමද අපි drum replacement tag කරගන්න කියලා. ඉතින් මේක ඇත්තටම ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඔයගොල්ලෝ live recording එකක් කරොත් live band එක වගේ එහෙම නැත්නම් acoustic drum live record කරොත් මේක ගොඩක් වැදගත් වෙනවා ඔයගලන්ට replacement එකක් කරගන්න. ඒ කියන්නේ replacement tag කියන්නේ දැන් ඔයගලන්ට kick එක original ගහපු එක නැතුව ඔයගලන්ට පුළුවන් plugin එකක් use කරලා ඒකේ තියෙන kick එක එහෙම නැත්නම් snare එක toms ටික replace කරගන්න original audio එක වෙනුවට. ඉතින් අපි බලමු අපි මේක කොහොමද කරගන්නේ කියලා. ඇත්තටම Cubase වලින් තමයි මේක කරගන්නේ. Cubase software එකෙන්. Cubase use කරන්න නැති අයටත් history1 slate plugin එකක් තියෙනවා drum replace කරන ඒක use කරන්න පුළුවන්. එහෙම නැතුව මම කියලා දෙන්න යන්නේ Cubase ඇතුළෙම තියෙන මේ drum replacement feature එක ගැන. ඉතින් අපි බලමු කොහොමද අපි කරගන්න කියලා. මුලින්ම මම live record කරගත්ත track එකක් දාගෙන තියෙනවා අපේ බෑන්ඩ් එකේ. ඒකේ මා kick එක snare එක hi-hat එක toms ටික overhead ටික තියෙනවා. ඒකෙන් ඉතින් ප්‍රධාන වශයෙන් මම බලාපොරොත්තු වෙන්නේ kick එක snare එක තමයි මම ගොඩක් කරලා replace කරන්නේ. ඊට අමතරව toms ටිකත් replace කරන්න පුළුවන් ඔයගලන්ට. hi-hat එම replace කරන්න බෑ මොකද ඒකේ ගොඩාක් dynamics තියෙන හින්දා ඒවා replace කරන්න අමාරුයි ඇත්තටම. ඒවා replace කරන්න ඕනෙත් නෑ. ඇත්තටම hi-hat original තියාගෙන overhead තියාගෙන kick එක snare එක replace කරද්දිත් ඇත්තටම dynamics ගොඩාක් වැදිලා තියෙනවා නම් snare එකේ ඒක VST එකකින් replace කරන්න අමාරුයි. ඒක හින්දා ඔයගොල්ලෝ ඒ original audio track එකත් එක්ක replace කරපු එක blend කරන්න ඕනේ. ඉතින් අපි බලමු මුලින්ම මම කොහොමද මේ kick එක replace කරන්න කියලා. මම ඒකට මගේ track එකේ audio editor එකට යන්න ඕනේ. ඒකට මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන hit points කියලා තියෙනවා. hit points එක click කරලා ඔයගලන්ට පේනවා ඇති මෙතන hit points කියලා එකක් තියෙනවා. ඒ hit points එක click කරලා මම මෙතන ඔයගොල්ලෝ තියෙනවා edit hit points කියන එක click කරගන්න ඕනේ. click කරාට පස්සේ ඔයගලන්ට මම දැන් kick එක මම අතනින් solo කරගෙන ඉන්නවා කලින් මුලින්ම. ඕකේ දැන් අපේ kick එක විතරයි තියෙන්නේ. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන අපේ threshold එක හදා ගන්න ඕන අපි kick එක වදින තැන් වලට. දැන් මෙතන බැලුවොත් එම හරියටම kick එක වැදිලා තියෙන තැන් වල තමයි set වෙන්නේ ගන්නට. එහෙම නැත්නම් අපි මේක තව ටිකක් පොඩි කරන්න ගියොත් එම තව hit points add වෙනවා. ඒවා නෙමෙයි. දැන් මෙතන hit point එකක් තියෙන ඒ waveform එකේ මේ හරිය පොඩි තැනක් වැදිලා තියෙන හින්දා ඒකින්ද අපි හරියට threshold එක හදා ගන්න ඕනේ. kick එක විතරයි වැදිලා තියෙන තැන් වලට. දැන් ඔයගලන්ට පේනවා හරියට වැදිලා තියෙනවා හැදිලා තියෙනවා hit points ටික. hit points ටික threshold එක මෙහෙම හදාගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන create MIDI notes කියලා තියෙනවා. create MIDI notes එකට ගිහිල්ලා මෙතන snare එකක් වගේ ගන්නවා නම් ඔයගොල්ලෝ මෙතන dynamic velocity එකෙන් ගියා නම් හොඳයි. මම දැන් මෙතන kick එක හින්දා kick එකයි ඒක හැම වෙලේම එකම volume එක තියා ගන්න ඕනේ හින්දායි ගොඩක් වෙලාවට ලොකු වෙනස්කම් ටිකක් වෙන්නේ නැති හින්දායි මම මෙතන fix velocity කියන එක දාලා මෙතන මම මෙතන 100 තියාගෙන ඔයගලන්ට පස්සේ අඩු කරන්න පුළුවන්. එහෙම නැතුව මම මෙතන සාමාන්‍යයෙන් 80 වගේ තියා ගන්නවා. ඊට පස්සේ 80 තියාන මෙතන pitch එක කියලා තියෙන්නේ මොන MIDI note එකද කියන එක. ඔයගොල්ලෝ දන්නවා C1 කියන්නේ හැම වෙලේම kick එක. එතකොට general MIDI වල C1 කියන්නේ kick එක. ඉතින් මෙතන මම C1 එක දාගෙන length එක මම මේ length එකම තියා ගන්නවා. ඊට පස්සේ මම මෙතන new MIDI track කියන එක දීලා ඕකේ ගන්නවා.
ගැහුවට පස්සේ අපිට ගිහලා බලන්න පුළුවන් අපේ ටයිම්ලයින් එකේ ඇවිල්ලා තියෙනවා මිඩි ට්‍රැක් එක. ඒක මම උඩට අරගෙන යනවා. කික් එක තිබ්බ තැනට. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඒ රිප්ලේස් අපි ක්‍රියේට් මිඩි නෝඩ්ස් දැම්මට පස්සේ මෙතන මිඩි නෝඩ්ස් ටිකක් හැදිලා තියෙනවා අර කික් එක වැදිලා තිබ්බ තැන් වලට. ඉතින් අපි කරන්න යන්නේ මේක ඊට පස්සේ ඔයගලන්ට ඕන VST ඉන්ස්ට්‍රුමන්ට් එකක් යූස් කරන්න පුළුවන්. කරලා මේක රිප්ලේස් කරන්න පුළුවන්. ඉතින් මම මේකට යූස් කරන්නේ Addictive Drums. මම අරගෙන අලුත් ට්‍රැක් එකකට Addictive Drums ගත්ත අරගෙන මම මගේ ආයිත් මේ ට්‍රැක් එක මේ Addictive Drums වලට දාගත්තා. දාගෙන අපි අහලා බලමු කලින් තිබ්බ කික් එක මෙන්න මේ වගේ. Addictive Drums දාන්නට පස්සේ ඔයගලන්ට අහනවා ගොඩාක් ලොකු සද්දයක් එක්ක මේ කික් එක රිප්ලේස් වෙලා තියෙනවා. වොලියුම් එක එතන වැඩි වගේ දන්නවනේ ඔයගොල්ලෝ ඒකට අඩු කරගන්න එතන. දැන් දැක්කද ඔයගොල්ලෝ මේ ඔයගලන්ට පේනවා ඇති අර කික් එකට වඩා ගොඩාක් හොඳයි. ගොඩාක් හොඳ ඩෙප්ත් එකක් තියෙනවා මේ රිප්ලේස් එකෙන් පස්සේ. ඒ කියන්නේ VST වලින් ඇහෙන සද්දේ, Addictive Drums වලින් ඇහෙන සද්දේ. ඉතින් මේක ඔයගොල්ලෝ කික් එක මෙහෙම මේ රිප්ලේස් කරගත්තට පස්සේ Addictive Drums ඇතුලේ තියෙනවා කික්ස් ටික. ඒවම වලින් ඔයාලට කැමති කික් එකක් දාගන්න පුළුවන්. ඒ වගේම එතන EQ කරගන්න පුළුවන්. ඒ වගේ තමයි ලස්සන සද්දයක් එහෙම හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති කික් එක කලින් තිබ්බ එකට වඩා ගොඩක් ඩෙප්ත් එක තියෙනවා. හොඳ කික් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි අපි ස්නෑක ඔයගොල්ලෝ ඉවෙන්ට් එක හදාගන්න ඉතින් ස්නෑක ඔයගොල්ලෝ D1 දාලා මිඩි නෝට් එක ක්‍රියේට් කරන්න. ඒ කියන්නේ මෙතන ක්‍රියේට් මිඩි නෝට්ස් වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඩයිනමික් වෙලොසිටි දාන්න සමාන ස්නෑක් එකක් ගන්න. ඉතින් එතකොට අර ඩයිනමික්ස් ටික හොඳට ඇහෙනවා නැචරල් විදිහට දාලා මෙතන පිච් එක D1 තියලා අලුත් මිඩි ට්‍රැක් එකක් කරන් ඊට පස්සේ ඔයගොල්ලන්ට ඇඩික්ටිව් වලට දැන් අලුත් මිඩි නෝට් එක ආවට පස්සේ මෙතන ඔයගොල්ලන්ට අවුට්පුට් රවුටින් එකෙන් ඒක ආපහු මෙතන ඇඩික්ටිව් ඩ්‍රම්ස් වලට සෙන්ඩ් කරන්න පුළුවන්. එතකොට ඒක ට්‍රිගර් වෙනවා ඇඩික්ටිව් වලින්. ඉතින් මේ විදිහට තමයි ඇඩික්ටිව් ඩ්‍රම්ස් යූස් කරලා රිප්ලේස්මන්ට් එකක් කරගන්න. ඒ වගේම Cubase එක ඇතුලේ තියෙන groove agent යූස් කරලත් ඔයගලන්ට පුළුවන් මේ රිප්ලේස්මන්ට් එක කරගන්න. ඒකට ඉතින් අර විදිහටම තමයි ඉතින් කිට් එකක් දාගෙන ඉවරලා මෙතන කික් එක හැම වෙලාවෙම මේකට C1 වලටනේ දීලා තියෙන්නේ. දැන් මේ කික් එක මෙතනට ගන්නවා නම් මෙතනින් ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරන්න තියෙන්නේ. මේ විදිහට මිඩි නෝට් එක හදාගත්තට පස්සේ ඔයගලන්ට ඕන ඉන්ස්ට්‍රුමන්ට් VST ඉන්ස්ට්‍රුමන්ට් එකක් දාලා ඩ්‍රම් රිප්ලේස් එක කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගලන්ට ඉතින් මේ ට්‍රික් එක යූස්ෆුල් වෙන්නේ නැති කියලා. ගොඩාක් ඔය ලයිව් බෑන්ඩ් රෙකෝඩ් කරන අයට, ලයිව් ඩ්‍රම් ඇර් රෙකෝඩ් කරන අයට තමයි මේක ගොඩක් යූස්ෆුල් වෙන්නේ. ලයිව් ඩ්‍රම් ඇර් රෙකෝඩ් කරනවානේ මේ අතරම මේ ඇකොස්ටික් බෑන්ඩ් වල ගොඩාක් ඔය බ්ලීඩ් වෙනවා ගති තියෙනවා මයික් වලට. ඒ වගේ වෙලාවට හොඳ සද්දයක් හදාගන්න බැරි, හොඳ සද්දයක් රෙකෝඩ් කරගන්න බැරි වුණාම අපිට පුළුවන් මේ ඩ්‍රම් රිප්ලේස්මන්ට් මෙතඩ් එක යූස් කරලා හොඳ ඩෙප්ත් එකක්, හොඳ කික් එකකට හොඳ ඩෙප්ත් එකක් ගන්න වෙන කික් එකක් රිප්ලේස් කරලා VST එකකින්. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේක ගොඩක් යූස්ෆුල් වෙන්න ඇති කියලා.
කට්ටිය තාමත් ඉතින් subscribe කරලා set වෙලා නැත්නම් subscribe වෙලා set වෙන්න කියලා තමයි කට්ටියගෙන් ඉල්ලන්නේ. ඉතින් ඉස්සරහට අලුත් වීඩියෝ එකකින් හම්බෙමු කට්ටියම.